හයි ෆ්‍රෙන්ඩ්ස්, ඔන්න එහෙනම් අද ජූලි 8 එන උදේම අපේ අර ගෙවල් ගාව ඉන්න අයියා කෙනෙක්ගේ නුවර තියෙන බඩු වගයක් ගේන්න කියලා මට කතා කරා. එහෙනම් මං හා කියලා ගියා. ඒ කියන්නේ නුවර හොස්පිටල් එකට ගිහිල්ලා කාඩ්බෝඩ් එක දැන් පැටවුවේ. ඒ පටවපු වීඩියෝ ඔක්කොම තියෙනවා. මේ ටිකත් මං දාන්නම්. එහෙනම් ඒ ටික පටවලා දැන් එයාගේ යාඩ් එකට එලා දැන් බාන ගමන් ඉන්න දැන් මේ තරාසියට දාලා කිරනවා. කිරලා ඒ ටික බානවා. ඒ බාන ගමන් මං මේ ඒගොල්ලෝ ඉතුරු ටික කරගනින්. එහෙනම් මං යනවා ඕම රූට් එකේ දුවන්න. දැන් ඒක ඕගොල්ලන් බලන්න මොනවා බස් එක කියලා. එහෙනම් උදේ ඉඳලා මට එන්න කිව්වා. මං එන්න බෑ කිව්වා. ඊට පස්සේ මේක අවස් වෙලා එන්න කියලා. එහෙනම් මං දැන් යන්න යන්නේ. එහෙනම් මං බස් එක ගාවට ගිහලා මොකද්ද බස් එක කියලා පෙන්නන්න. එහෙනම් මං කියපු විදිහට බස් එක ගාවට ආවා. එහෙනම් බස් එකේ රියදුරු මහත්තයා බස් එක අයින් කරලා දාලා බැහැලා ගිහිල්ලා මම වෙලා යයි කියලා විශ්වාසය උඩ ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් මම දැන් බස් එක ගාවට ආවා. දැන් බස් එක යන්නේ. දැන් ඔයගොල්ලෝ බලන්න මොනවා බස් එක කියලා. බස් එක වෙන මොකුත් නෙමෙයි. අපේ සාලියගේ බස් එක ඉතින් දිගට නුවර මඩවල පාර දුවන එක. දැන් ඔයගොල්ලෝ බස් එක මොකද කියලා බලන්න. ඔන්න යන බස් එක එළිය ඉඳලා වීඩියෝ එක දාන්න බස් එකේ නවම කියවලම බලා ගන්නකෝ. ඒකත් එක්ක නුවරින් බඩු පටව වීඩියෝ එකක් දාන්න ඒකත් බලන්න. මේ අපි මොකද?